ආයුබෝවන්. ජීවිතයම එළිය කරන සංවර්ධන ලොතරැයි මණ්ඩලය ඔබට ජය ගෙන එන සංවර්ධන ලොතරැයි මණ්ඩලයේ සියලුම ලොතරැයි පත්වල 2025 මැයි මාසේ 18 වෙනිදා ඉරිදා ජයග්‍රාහී ප්‍රතිඵල දැන් ඔබ වෙත ගෙන එන්නට අප සූදානම්. ලොතරැයි ප්‍රතිඵල බලන ගමන් අපගේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. අද කෝටිපති 2633 වන දිනුම් වාරයේ ජයග්‍රාහී ප්‍රතිඵලයි මේ. ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය R. ජයග්‍රාහී අංක අංක 7, අංක 12, අංක 34, අංක 59. සෙකන්ඩ් චාන්ස් රුපියල් ලක්ෂය ත්‍යාග සඳහා වන විශේෂ අංකය ඔබට තිරයේ දැක ගන්නට පුළුවන්. මී ළඟ අද කෝටිපති සුපිරි ජය මල්ල රුපියල් 5,52,53,322ක්. ශනිදා වාසනාව 4968 වන දිනුම් වාරයේ ජයග්‍රාහී ප්‍රතිඵලයි මේ විමසා බලන්නට ලක්වන්නේ. ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය Q. ජයග්‍රාහී අංක අංක 12, අංක 14, අංක 57, අංක 64. සෙකන්ඩ් චාන්ස් රුපියල් 50000, රුපියල් 200 සහ රුපියල් 40 ත්‍යාග සඳහා වන විශේෂ අංක තිරයේ දැක ගන්නට පුළුවන්. මීළඟ ශනිදා වාසනා සුපිරි ජය මල්ල රුපියල් 6,40,25,665ක්. ලග්න වාසනාව 4519 වන දිනුම් වාරයේ ජයග්‍රාහී ප්‍රතිඵලයි මේ. ජයග්‍රාහී ලග්නය මකර. ජයග්‍රාහී අංක අංක 15, අංක 45, අංක 46, අංක 49. සෙකන්ඩ් චාන්ස් රුපියල් 50000, රුපියල් 40 ත්‍යාග සඳහා වන විශේෂ අංක තිරයේ දැක ගන්නට පුළුවන්. මීළඟ ලග්න වාසනා සුපිරි ජය මල්ල රුපියල් 34,41,761ක්. සුපිරි ධන සම්පත 541 වන දිනුම් වාරයේ ජයග්‍රාහී ප්‍රතිඵලයි මේ. ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය E. ජයග්‍රාහී අංක අංක 8, නැවතත් අංක 8, අංක 5, අංක 4, නැවතත් අංක 4, අංක 6. සෙකන්ඩ් චාන්ස් විශේෂ අංක ඔබට තිරයේ දැක ගන්නට පුළුවන්. මීළඟ සුපිරි ධන සම්පත සුපිරි ජය මල්ල රුපියල් 3,74,36,846ක්. සුපර් බෝල් 2807 වන සුපර් බෝල් ලොතරැයියේ ජයග්‍රාහී ප්‍රතිඵලයි මේ. ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය S. ජයග්‍රාහී අංක අංක 24, අංක 30, අංක 54, අංක 56. සෙකන්ඩ් චාන්ස් රුපියල් 50000, රුපියල් 200 සහ රුපියල් 40 ත්‍යාග සඳහා වන විශේෂ අංක තිරයේ ඔබට දැක ගන්නට පුළුවන්. මීළඟ සුපර් බෝල් සුපිරි ජය මල්ල රුපියල් 6,25,32,792ක්. කෝටිපති කප් ලුක 1983 වන දිනුම් වාරයේ ජයග්‍රාහී ප්‍රතිඵලයි මේ විමසා බලන්නේ. ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය Q. ජයග්‍රාහී අංක අංක 18, අංක 22, අංක 43, අංක 57. සුපිරි අංකය අංක 11. මීළඟ කෝටිපති කප්රුක සුපිරි ජය මල්ල රුපියල් 57,52,15,605. සසිරි 685 වන දිනුම් වාරයේ ජයග්‍රාහී ප්‍රතිඵලයි මේ විමසුමට ලක් කරන්නේ. ජයග්‍රාහී අංක අංක 17, අංක 19 සහ අංක 25. අංක 17, අංක 19 සහ අංක 25. මීළඟ සසිරි ලොතරැයියේ ජය මල්ල හැමදාමත් වගේ පුරුදු පරිදිම රුපියල් ලක්ෂ දෙකක්. සංවර්ධන ලොතරැයි මණ්ඩලයේ නවතම ටිකට් පත ජය සම්පත සුපිරි ධන සම්පත ලොතරැයියේ අවසන් අංක 4 සහ ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය ගලපා ත්‍යාග දිනා ගන්නට පුළුවන්. ජය සම්පත 15 වන දිනුම් වාරයේ ජයග්‍රාහී ප්‍රතිඵලයි මේ. ජයග්‍රාහී අංක අංක 5, අංක 4, නැවතත් අංක 4, අංක 6. ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය E. සුපුරුදු පරිදි ජය සම්පත මීළඟ සුපිරි ජය මල්ල රුපියල් 2,50,000ක්. හොඳයි හිතවතුනි, හෙටත් ඔබ ලක්ෂපතියන් කෝටිපතියන් කරන ජීවිතයම එළිය කරන සංවර්ධන ලොතරැයි මණ්ඩලයේ ජයග්‍රාහී ප්‍රතිඵලත් සමගින් එක්වන්නම්. එතෙක් ඔබට ජයග්‍රාහී දවසක්..